ඔයාලා සාදරයෙන් පිළිගන්නවා නෙතුෂා ටෙක් ලැබ් YouTube channel එකත් එක්ක. හරි යාළුවනේ, මං අද ඔයාලට කියලා දෙන්නේ ස්ක්‍රීන් එකේ පේන්න තියෙනවා වගේ මේ දවස්වල බොයිස්ලා වැඩිපුරම හොයන AI photos හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාට මේ AI photos වල ප්‍රොම්ප්ට් ගන්න ඕන නම් අපේ WhatsApp channel එකට join වෙන්න. WhatsApp channel එකේ link එක අපේ channel එකේ description එකේ දාලා ඇති. එහෙම නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා ඇති. ඒකෙන් ජොයින් වෙන්න. හරි, ඉතින් ඔයාලා මුලින්ම Gemini app එක ඕපන් කරගන්න. ඕපන් කරගත්තට පස්සේ ඔය ඔතන තියෙන ඉමේජ් අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේදී ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඔයාට ඕන ෆොටෝ එක ඔයා ඇඩ් කරගන්න තමයි තියෙන්නේ. මම මේ විදියට මට ඕන ෆොටෝ එක මං ඇඩ් කරගන්නම්. ඇඩ් කරගත්තට පස්සේ ඔයා කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක ඔතනට පේස්ට් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේදී සෙන්ඩ් අයිකන් එක ක්ලික් කරන්න. ඊට පස්සේදී ඔයාලට මං කලින් පෙන්නුවා වගේ ලස්සනට AI photo එකක් ජෙනරේට් වෙලා ඔයාට එයි. ඊට පස්සේදී ඔයාලට තියෙන්නේ ඩවුන්ලෝඩ් කරගන්න විතරයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙනම යන්න.